ඉදිරි දින දෙක තුළ ලොස් ඇන්ජලිස් නුවර ලැබුගිනි පැතිරීම වේගවත් විය හැකි බව ඇමරිකානු කාලගුණ බලධාරීන් අනතුරු අඟවනවා. ඒ තද සුළං නැති විය හැකි බවටද අනාවැකී පළ කරමින්. පුද්ගලයන් 24 දෙනෙකුට දිව්‍ය අහිමි කළ ඇමරිකාවේ ලොස් ඇන්ජලිසි ලැබුගින්න මේ වන විට තවත් උග්‍ර වෙමින් පවතිනවා. විදේශ මාධ්‍ය වාර්තා කළේ තවත් පුද්ගලයන් 23 දෙනෙකු අතුරුදන් ඇති බවයි. ඇමරිකානු කාලගුණ බලධාරීන්ට අනුව ලැබුගිනි 3ක් තවදුරටත් සක්‍රියව පවතිනවා. ඉන් වැඩිම හානියක් සිදු වී ඇත්තේ පැලිසේඩ්ස් ප්‍රදේශයටයි. එහි අක්කර 23000කට අධික ප්‍රමාණයක් විනාශ වී ඇති අතර මේ වන විට කින්නෙන් 14%ක් පාලනය කිරීමට එරට ගෙන නිවන හමුදා බටීන් සමත් වී තිබෙනවා. ලැබුගිනි තත්ත්වයත් සමග පුද්ගලයන් ලක්ෂයකට වැඩි පිරිසක නිකුත් කළ ඉවත්වීමේ නියෝග තවදුරටත් ක්‍රියාත්මකයි. 12000කට වැඩි නිවාස ප්‍රමාණයක් ගින්නෙන් සම්පූර්ණයෙන්ම විනාශ වී ඇති අතර ඉන් ඉදිකිරීම් 7000ක්ම ඊටන් ලැබුගින්නෙන් විනාශ වී තිබෙනවා. මේ අතර ගිනි අවදානමට ලක්ව ඇති අනෙකුත් දකුණු කැලිෆෝනියා ප්‍රාන්තවලද ගෙන නිවන බටෙන් පූර්ව ස්ථානගත කර ඇති බවද විදේශ මාධ්‍ය වාර්තා කළා.